Oh, dia ber. Same macam. ආයිබෝන් යාළුවෝ මේ පාර අපේ ගමනාන්තය තවත් සුන්දර ඉසව්වකට. එතනට කියන්නේ සොහොන් කන්ද කියලා. ඇයි එහෙම කියන්නේ? එතන ඇත්තටම කනත්තක්. ඉතින් අපි සොහොන් කන්දට ගිහින් බලමු. ඉතින් යාළුවෝ දැන් අපි මේ පැත්තට යන ගමන් ඉන්නේ. සනා ගියා වෙන යාළුවෙක් එක්කන් ඉන්න. යාළුවෝ තාවහම මෙතන ඉඳන් ගමන කන්ටිනියු කරනවා. එහෙනම් අපිත් එක්ක ඉන්න. ඒ වෙලාව පහමාර කරලාදී යන්න ඕනේ දැන්. දාගෙන යනවා. උගුරු එහෙමත් තියනවා මේ හැරේ. මේ තින්නේ අපි කිව්ව කනත්ත. මෙන්න දින කනත්ත. මේ කනත්ත තමයි අද රැට අපි ඉන්නේ. මන්න. එහෙනම් අද රැට කොහොම වෙයිද කියලා බලමු. අපිටත් මේ තැන් වලට යන්න වෙනවා කවදා හරි දවසක. ඒක මතක තියාගෙන ජීවත් වෙමු යාළුවෝ. එහෙනම් අපි යන් අදාළ තැනට. අපි වගේම හුස්ම ගත්ත මිනිස්සු තමයි මේ පොළොවේ අද ඉන්නේ. ලස්සන දර්ශනයක් නම් තියෙනවා. අපි ජහන් මල්ලි ඉන්නවා ඉස්සරහින්. අලුත් නෑදී. අපිත් එක බොහෝ ගමන් වලට ගිහින් තියෙනවා යාළුවා. පහයට විතර කිට්ටු වෙලා පොඩ්ඩක් හති කාලෙකින් එළියට වැස්සේ. Just like the street lights lit this town, like a fire in a blaze, gotta burn it down. Can't be afraid to leave this out. We got this far, don't know how. I see danger in your eyes. They know we'll burn down the night. Coming just like the sunrise. You know that we gonna let it away. Tonight we gonna let it away. Tonight we gonna let it away. Just like the sunrise, we gonna let it away. ඉතින් යාළුවෝ මස්සයි බේරෝ නේද? සන්සෙට් එක මාර ලස්සනයි. ඉතින් මේ සුන්දරත්වය ඔයාලත් විඳින්න ඕනි දවසේ. ඊට බැස යනවා. පිටිකල දෙවෙනි ගල මේ මීදුම් වලින් වැහිලා යනවා බලාකුළු වලින්. ඒක ඇති කියලා හිතෙනවා. හරිද? දාවට වගේ පොඩි කඳු ගැට්ටක් පේනවද? ඒක තමයි පෙට්ටිකල දෙවෙනි ගල. ඉතින් මේ පොඩි බලාපොරොත්තුවක් තියෙනවා. ඉක්මනින්ම මේ වසංගතය තුරන් වෙලා ගිහිල්ලා අපි හැමෝටම ලස්සනට ඇවිදින්න පුළුවන් කාලයක් උදා වෙන්න කියලා තමයි ඉතින් ඉල්ලන්නේ මේ මොහොතේ. ඉතින් යාළුවෝ කනත්ත ළඟ තමයි කැම් කරන්නේ. කනත්ත ළඟ. කනත්ත එහා පැත්තේ. එහා පැත්තේ ඉන්න කනත්ත. ඒගොල්ලොත් අපි වගේ හුස්ම ගත්ත මිනිස්සු කාලයකට කලින් දැන් පොළොවේ පස් වෙලා. ඉනිමලයක් ගන්න හැදුවේ. අත වෙඩින්න ඉනිමලයක් පත්තු කරන්නේ නැහැ පොඩියට. මේ ටිකක් හදාගන්න හැදුවේ. ඔව්.
මොකද උඩක වැඩි. මේ කන්ද උඩ තියෙන්නේ එක ගහයි. ගස් දෙක තුනක් තියෙනවා. හදිරලා. මේ කරවල අලි කොට රැවිලා. එහෙනම් අපි මේ දෙකක් පුර ගමු කතා කරමු. අද නම් ශිහාන් මල්ලි ටිකක් මහන්සි වෙනවා මේ ලීවපත්තු කරන්න. වෙනදා ඉතින් සනානේ ලීවපත්තු කරන්නේ. මෙතන සුද්ධ කරන්නේ ඒව සෑහෙන සපෝට් එකක් දුන්නේ ශිහාන් මල්ලි තමයි. මේ අපි දෙක ඉස්සර ඉඳන්ම හිටිය කෙනෙක්. පවුන්ඩ් 7 හොටල් එකේ වීඩියෝ එක කරනකොටත් අපිත් එක්ක හිටියා. අතුර මානක් කරලා කිවි කියලා. හයි ගමේ ඉන්න වෙන්නේ නැහැ මල්ලි හරිද? පොඩ්ඩක් මිස් වුණොත් එහෙම ගමේ ඉඳලා ඉවරයි. මේක තනි කර දෙන්නේ මේ මානන් තියෙන්නේ. සත්‍ය දාන්නවා මේ. මේ කන්දේ තනි කර තියෙන්නේ මාන. පොඩි ගිනි පුපුරක් ගියා බඩු තමයි ආයේ. බඩු බනිස් වෙනවා. අපි බොහොම පරිස්සමෙන් මේ කිතුති මොනවද? පොඩ හීතලකුත් තියෙනවා ඉතින් මාත් තාම මේ ඉනිවැලේ ළඟට මේකල වත්තු කරනානේ ඉතින්. මං ඉතින් සේෆ්ටි ෆස්ට් නේ මාස් එක දාන්න. ආසි කරවන්න ඕනේ දැන් නම්. ඒක කනත්ත මල්ලි කනත්ත. සෝන් කන්ද කියලා දැන් නම් කනත්ත ගියා සෝන් කන්ද කියලා මේක ටයිටල් එක. ආව් සෝන් කන්ද කියලා. නමක් නැතුව අපි කල්පනා කර කර හිටියේ. නෑ ඉතින් මේකේ නම සෝන් කන්දලු. මේකේ නම සෝන් කන්ද. මල්ලිලා ගමේනේ. මල්ලි ගමේනේ. මේක කියන්නේ සෝන් කන්ද. මේ මල්ලි අద్భుත සිදුවීම් මෙහෙම වෙලා තියෙනවා. අద్భుත සිදුවීම් වෙලා තියෙනවලු. අපි ඉදිරියේ දැනගමු. සමහර රදරයටත් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඒක ඉන්නේ. චාන් මල්ලි එළියට යන්න හැල්ලු. මොකද එක් සිදුවීම් සිදුවිලා තියෙන තැන ප්‍රදේශයක් විදිහට තමයි හඳුන්වන්නේ. අර මචං මොකද්ද මුලින්ම මන්දාගිනියක් ගැන? ඉතින් මන්දාගිනිය තමයි. ඔව්. මම තාරකා විද්‍යාව කියලා ගත්තේ නෑනේ මම ඉස්කෝලේ පීරියඩ් එක කට් කරානේ. තාරකා විද්‍යාව කොහොමද ඉස්කෝලේ ගන්නේ නෑ මචං. යාවට අද ඉන්නේ මචං මීදුම් පාරක් වගේ මැදින් පේනවා. ඒක තමයි අපි මන්දාගිනිය. ඉතින් යාළුවෝ ගෙදර ඉඳන් අලාගෙන ආපු රොටියක් තිබුණා. ඉතින් රොටිය කාලා පොඩි සින්දුවක් අහගෙන ඉතින් චිල් එකේ ඉන්නවා. මුළු නගරෙම ලයිට් ටික පේනවා. ලයිට් ටික දිහා බලාගෙන අහසේ තරු සෑහෙන්න වියනවා. ඉතින් මන්දාකිණී එක් තැනක නැවතිලා ඉන්නේ මේ වෙලාවේ. අපි ශිහාන් මල්ලිත් ඉන්නවා ඉතින් චිල් එකේ. අයිෂ් කොහොද එකද කොල්ලගේ ඇක්ෂන් එක. හොඳයි නේද? යන්නද ඉන්නේ. ඉතින් අමරදේව මාස්ටර්ගේ සින්දුවක් තමයි අපි අහන්නේ. මොකද මේ මිනිස්යාගේ දේවල් වල සෑහෙන ලොකු අර්ථයක් තියෙනවා ඒ සින්දුව වල. ඉතින් මේ අර්ථෙත් විඳින ගමන් තමයි ඉන්නේ. අපි ගිනි මැලේ නිව්වා. මොකද මේ මෙතන වැඩි සෙල්ලම් දාන්න හොඳ නෑ නෙමෙයි. පරිසරයට හානියක් වෙන්න පුළුවන්. ඒක හින්දා තමයි නිව්වේ. ඒ කියන්නේ හිතන්න බෑ අපි ඉතින්. පල්ලෙන් ගඟේ සද්ද එනවා. පල්ලෙන් ගඟක් යනවා. ගොඩක් පල්ලෙන් යන්නේ. ඒක සද්ද එනවා මෙහෙට. පල්ලෙහ බලංගොඩ සම්පූර්ණ ලයිට් දාලා පේනවා. මේ කැමරාවට නම් පේන්නේ නැහැ. මම ටයිම් ලැප්ස් එක දාන්නම්. බලන්න පුළුවන් ඔයගලන්ට. මාරම ලස්සනයි මෙතෙන්ට මුළු නගරෙම පේනවා. ඉහරින් තමයි සද්ද නම් ආවේ. අපිට බලන්න. ඔව් ටික බලන්න. පරිස්සමෙන් මචං. කොයිද දුවන්නේ? ඉන්න.
ඔන්න ඉතින් අපි උදේ 5ට විතර නැගිට්ටා. එළියේ හුළඟ සැරයි. ඒ වගේම එළියේ හීතලයි. කොහොම වුණත් අපි නැගිටලා එළියට ආවා. යාළුවෝ මෙතනට පේනවා සබරගමුවේ සුන්දරම පිරිසිදුම නගරය බලංගොඩ. ඊට අමතරව පෙට්ටිගල කඳුකරයත් හාවගල ඇතුළු බෙලිහුල්ලේ පිහිටි කඳුකර ප්‍රදේශයන්ද සමනල රක්ෂිතයේ යම් කොටසක්ද දැක ගන්න පුළුවන්. අසල් වීදුවක් යනවා පෙට්ටිගල කඳුකරේ වහගෙන. එනෝනේ. මේ පැත්තෙන් ඉර නැග ඇවිල්ලා හවස් වෙලා අන්න අර පැත්තෙන් ඉර බැහැලා යනවා. බලන්න මේ දෙකම බලන්න පුළුවන් ලස්සන තැනක තමයි අපි ඉන්නේ. මේ සුන්දරත්වය ඒත් අපේ බුදුදහමේ කියනවනේ එක සූත්‍ර දේශනාවක ඉරවල් ගොඩක් පායනවා කියලා. සප්ත සූර්යුද්ගමන සූත්‍රය ඔයගොල්ලෝ අහලා ඇති. ඉතින් තාම නම් පායන්නේ එක ඉරයි. අනාගතයේ ඉරවල් 7ක් පායයි. එච්චර කාලයක් අපි කවුරුත් ජීවත් වෙන්නේ නැහැ. බලමු සුමහදාම මොන වගේ තීරණයක් ගත්තත් අපිට එකග වෙන්නම වෙනවා. Just like the street lights lit this town, like a fire in a blaze, gotta burn it down. Can't be afraid to live this out. We got this far, don't know how. I see danger in your eyes. They know we'll burn down the night. Coming just like the sunrise. You know that we're gonna light it up tonight. We're gonna light it up tonight. We're gonna light it up just like the sunrise. We're gonna light it up. ඔව් අම්මේ. ඔව් දාපොට කියනවා. එන්න අද. පත්තිව. හරි. යනවා කියන බඩගිනි වන්ට සැරටම කන්න ඕන හොඳට. මේ ඊර රුපියක් නගාවේ ඉතින් බඩගිනි අමාරයි. මෙතෙන්ට එන්න ඕනි නම් අපේ Facebook page එකට message එකක් දාන්න. අයි බස් page එකට. ඔව්. ඔයගොල්ලෝ බලංගොඩට එන්න වෙනවා ඉතින් මෙතෙන්ට එන්න ලා. නැත්නම් මේක අකහරුලෝකෙට වෙන ඉන්නේ මේක බලංගොඩ තියෙන්නේ. මේ බලංගොඩ තියෙන ලස්සනම තැනක්. මොකද මේ මෙතන තියෙන විශේෂත්වය තමයි ඉර බැසීම සහ ඉර නැගීම. සන්සෙට් එකයි සන්රයිස් එකයි දෙකම එක සැරේ බලා ගන්න පුළුවන්. එක සැරේ නෑ දෙසරකට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ එකම ස්ථානයක ඉඳන් දෙකම බලා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙන්නේ මෙතන තමයි. අපි දන්න විදිහට මේ අපේ මේ පැත්තේ තියෙන කැම්පින් ඒරියා හැමතැනම ගිය මිනිස්සු අපි. ඒක නිසා අපි දන්නවා මේ මෙතන තමයි තියෙන්නේ. මෙතෙන්ට එන්න පුළුවන් ඉතින් අපිව සම්බන්ධ කරගන්න. මෙතන එච්චර ප්‍රසිද්ධ දැනක් නෙමෙයි. නෙමෙයි. මෙතන සොහොනක් තියෙනවා. මං හිතන්නේ අපි වෙන්නේ නැති මෙතන ඉස්සලාම කැම්ප් කරන්නේ. සොහොන් කන්දේ රාත්‍රියක් ගත කරපු මිනිස්සු වෙන්නේ අපි තමයි. කමෙන්ට් කරා ගොඩක් අය. ඒ වගේම දිගටම කමෙන්ට් කරා කියලා හිතනවා අපිට. ඒ වගේම අපේ කන්ටෙන්ට් වල යම් දෙයක් කාට හරි කෙනෙක්ට ගන්න දෙයක් තියෙනවා නම් ෂෙයා කරයි කියලා දෙනවා. මේ ලයික් කරන්න අනිවාර්යෙන් පල්ලෙහායි. ලයික් මේ හරින් දිනකොට. ඕන ඩිස්ලයික් කරත් කැමති නැත්තම් අස්ටියක් නෑ. ලයික් කරනවා. ලයික් කරන්න. ලයික් කරන්න. එයාගේ හොඳව නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තවුලක් නෑ ඉතින්. මේ පැත්තේ වටිනක් තියෙනවා අතු පාටයක් ඒක පොඩ්ඩක් ප්‍රෙස් කරන්න. ප්‍රෙස් කරන්න ඉතින් සවුට්ට දෙන්න. ඒ වගේම අපි අලුත් වීඩියෝ එකක් හැම සෙනසුරාදාම දාන්න අදහස් කරගෙන ඉන්නේ. පුළුවන් විදිහට අනිවාර්යෙන් දානවා සෙන්සුරාදා වීඩියෝ එක. හැම සෙන්සුරාදාම උදේ 10ත් 12ත් අතර වගේ. අනිවාර්යෙන් උදේ 10ත් 12ත් අතර වීඩියෝ එකක් අපි දානවා සෙන්සුරාදාට. අපිට එක ඉන්න මොන හරි වැරදි අඩුපාඩු දැක්කත් මට නෙමෙයි අපි පේජ් එකට මැසේජ් එකක් දාන්න. අපි හදා ගන්නම්. එහෙනම් අලුත් ගමනකින් හම්බ වෙනකම් ඔබ සියලු දෙනාටම ජය වේවා.
යන්නේ. බෙසිට් නෑ. සුපර්.